හායි ෆ්‍රෙන්ඩ්ස්, ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයේ මුස්ලිම් මිනිස්සු දාන රවුම් ආප්ප කැප් එකක් නෑ. සෝරි, ඇත්ත වශයෙන්ම මේක ගැන කතා කරනවා නම් මේක මුස්ලිම් කැප් එකක් නෙවෙයි, සුපිරිම සුපිරි කළු පාට කැප් එකක්. අපි මේක මේ පැත්තට දාලා බලමු. නියමයි නේ. අනිත් පැත්ත ගැන කොහොමද ගැලපෙන්නේ? ඇත්ත වශයෙන්ම මේ කැප් එක හෙල්ලෙනවා. මේකේ මෙන්න මේ ආකාරයේ සුපිරි ලේබල් එකක්ද කැප් එකේ මෙන්න මේ පැත්තට වෙන්න සුපිරි පටියක් දලවලා තිබෙනවා. තවද මේ පැත්ත ගැන කතා කරනවා ගොඩක් මැහුම් දාලා තිබෙනවා. තවද මෙන්න මේ ආකාරයේ ඉංග්‍රීසියෙන් love you Mark කියලා එකක් ඔයගොල්ලන්ට සඳහන් වෙනවා. තවද මේ පැත්ත ගැන කතා කරනවා නම් මෙන්න මේ ආකාරයේ සුපිරි රවුම් ලේබලයක් බලා ගන්න තිබෙනවා. මේක මුස්ලිම් ආප්පයක් නෙවෙයි, ඇත්ත වශයෙන්ම මේක සුපිරිම සුපිරි බ්ලැක් කලර් කැප් එකක් කියලා ඔයගොල්ලන්ට දැන් පේනවා. ආප්පයක් නෙවෙයි, ආප්ප ඕන නම් කඩෙන් කන්න. අනිත් එක මුස්ලිම් ආප්ප කියලා දෙයක් නෑ. මම විහිළුවට කිව්වේ, ඒ ගැන හිතන්න එපා, බයින්න එපා, යදින්න එපා. එහෙනම් අපි යන්නද? යන්න නේද බං? ඔయిత වඩා මොන හුත්තක්ද කතා කරන්න තියෙන්නේ? පලයන්, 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 පලයන්.